අයිබෝවන් මෙම වීඩියෝෙන් මම බලාපොරොත්තු වෙනවා ඔබට පෙන්වා දෙන්න ලිනක්ස් කොහොමද අපේ පරිගණකයක ඉන්ස්ටෝල් කරන්න කියලා. මෙහිදී මම බලාපොරොත්තු වෙන්නේ Debian කියන ලිනක්ස් ඩිස්ට්‍රිබියුෂන් එක ඉන්ස්ටෝල් කරන ආකාරය පෙන්වන්න. වර්ෂන් එක කිව්වොත් එහෙම Debian 13 තමයි මම මේ සඳහා පාවිච්චි කරන්නේ. Debian මේ 13 ලිනක්ස් ඩිස්ට්‍රිබියුෂන් එක ඉන්ස්ටෝල් කරනකොට ඔබට පුළුවන් Debian වෙබ්සයිට් එකට ගිහිල්ලා අවශ්‍ය කරන software download කරගෙන USB එකකට හරි එහෙම නැත්නම් DVD එකක් burn කරගෙන උනත් කරන්න පුළුවන්. නමුත් ඉතින් දැන් කාලේ වැඩිය DVD පාවිච්චියක් නැහැ. ඒ නිසා ගොඩක් වෙලාවට USB එකකට ඒ software අවශ්‍ය නීසි ආකාරයකට copy කරගෙන ඒක කම්පියුටරයට plug කරලා USB ඒ pen drive එකෙන් boot කරන්න පුළුවන් මේ installation එක ආරම්භ කරගන්න. ඉතින් අපි බලමු Debian වෙබ්සයිට් එකට ගිහිල්ලා මොන softwareද ඇත්තටම install කිරීම සඳහා download කරන්න තියෙන්නේ කියලා. ඊට පස්සේ ඒක install කරන හැටි බලමු. මම ඇත්තටම කරන්න යන්නේ ඔබට පෙන්වා දීම සඳහා මේ මගේ තියෙන පරිගණකයකට USB එකකින් වාගේ directly install කිරිල්ලක් නෙමෙයි මම පෙන්වන්න යන්නේ. මගේ මේ පරිගණකයේ Debian 13 මේ වෙනකොටත් install කරලා තියෙන්නේ. ඒක මත මම run කරනවා Oracle VirtualBox කියන software එක. මේ Oracle VirtualBox අපිට අවස්ථාව ලබා දෙනවා තවත් operating system run කරන්න. එක operating system එකක් උඩ තවත් operating system run කරන්න පුළුවන්. ඉතින් ඔබට මම පෙන්වා දෙන්නේ මේ Oracle VirtualBox configure කරලා තවත් කම්පියුටරයක් විදිහට අන්න ඒකේ තමයි installation එක කරන්නේ. එතකොට මගේ host operating system එක විදිහට Debian 13 තියෙනවා. ඒක උඩ මම Oracle VirtualBox run කරනවා. ඒක උඩ මම තවත් virtual machine එකක් configure කරනවා. මෙච්චර RAM ප්‍රමාණයක් තියෙන්න ඕන, මෙච්චර disk එකක් තියෙන්න ඕන කියලා virtual machine එකක් configure කරලා අන්න ඒ virtual machine එකේ තමයි මම Debian install කරලා පෙන්වන්නේ. මං කලින් කිව්වා වගේ ඔබට එහෙම කරන්න අවශ්‍ය නැහැ. ඔබට පුළුවන් කෙලින්ම ඔබේ තියෙන පරිගණකයක Debian install කරන්න. ඔබ කැමති නම් ඉතින් ඔබට Windows machine එකක් තියෙනවා නම් ඔබට Linux පරීක්ෂා කරලා බලන්න අවශ්‍ය නම් ඔබට එය කරන්නත් පුළුවන්. Oracle VirtualBox පාවිච්චි කරලා. Oracle VirtualBox වගේ තවත් virtualization software තියෙනවා. ඔබ කැමති නම් අන්න ඒ වගේ දෙයක් පාවිච්චි කරන්නත් පුළුවන්. Oracle VirtualBox නොමිලේ download කරන්න පුළුවන්. ඉතින් ඒ නිසායි මමත් ඒ විදිහට ඔබටත් පහසුවක් වෙන ආකාරයට මේ Oracle VirtualBox වල install කරලා පෙන්නන්නේ. අපි බලමු කොහොමද install කරන්න කියලා. මේ වීඩියෝ ඔබ නරඹනකොට මේ ටයිප් කරන අකුරු එහෙම සමහරක් වෙලාවට පැහැදිලිව නොපෙනෙනවා නම් ඔබ YouTube වීඩියෝ එක නම් නරඹන්නේ ඔබට කරන්න පුළුවන් දෙයක් තමයි YouTube වීඩියෝ එකේ මේ තියෙනවා මේ resolution එක වැඩි ආකාරයට නරඹන්න. ඉතින් ඒ resolution එක වැඩි ආකාරයක් තෝරලා ඉවරලා full screen දාගත්තොත් ඔබට පහසුවෙන් මේ ටයිප් කරන අකුරු එහෙම screen එකේ පේන දේවල් පහසුවෙන් කියවා ගන්න පුළුවන් වේවි. දැන් අපි බලමු Oracle VirtualBox configure කරලා ඒකේ කොහොමද Linux install කරන්න කියලා. පළවෙනියට අපි VirtualBox configure කිරිල්ලටත් කලින් මේ Debian වෙබ්සයිට් එකට ගිහිල්ලා Debian download කර ගැනීම කොහොමද කරන්න කියලා බලමු. ඔන්න debian.org කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා Linux download කරන්න පුළුවන්. මේ download කරනකොට download කරන්න පුළුවන් මාධ්‍යයන් ISO ෆයිල් එකක් විදිහට download කරන්න පුළුවන්. එක එක ISO ෆයිල් තියෙනවා එක එක මේ ආකාරයට install කරන්න. මම කෙලින්ම මේ download link එක click කරන්න නැතුව මේ other downloads කියන එකට යන්නම්. ඔන්න මේ මෙතන පෙන්නනවා දෙආකාරයක් download කරගන්න පුළුවන් files. small installation image එක තියෙනවා, complete installation image එක තියෙනවා. මේ small installation image එක size එකෙන් පුංචි, මේ netinst ISO කියලා තියෙන එක. හැබැයි ඒකෙන් install කරන්න යනකොට internet connection එකක් අවශ්‍යයි අතිරේක software download කරගන්න. complete installation media එකේ size එක ගොඩක් ලොකුයි. හැබැයි internet connection එකක් නැතුවත් install කරන්න පුළුවන්.
ඉතිං මෙතන මම පෙන්න්න යන්න මේ DVD ISO එක කම්පලිට ඉන්ස්ටලේෂන් ඉමේජ් එකෙන් ඉන්ස්ටෝල් කරලා ඔබ කැමති එකක් තෝරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් කම්පලිට ඉන්ස්ටලේෂන් ඉමේජ් එක පාවිච්චි කරොත් ඒකේ ඉන්ස්ටෝල් කරාට පස්සේ අලුත් software repositories වලින් අප්ඩේට් කිරිල්ල කරගන්න ඕනේ. NetInst ISO එක පාවිච්චි කරනකොට අලුත් software මේ network එකෙන් download වෙනවා. ඒ නිසා නැවත අප්ඩේට් කිරිල්ලක් කරන්න ඕනේ නැහැ. ඉන්ස්ටලේෂන් එක කරන මුල් අවස්ථාවේදීම මේ අප්ඩේටඩ් software තමයි ඉන්ස්ටෝල් වෙන්නේ. මේ ඩවුන්ලෝඩ් කිරිල්ලෙදී මේ මෙතන තියෙන්නේ 64 bit කම්පියුටර්ස් වලට ඔබ පාවිච්චි කරන කම්පියුටරේ ආකිටෙක්චර් එකට අනුව මේක තෝරන්න ඕනේ. හැබැයි දැන් නම් 32 bit කම්පියුටර්ස් වලට Debian අලුත් version එන්නේ නැහැ. ඉස්සර නම් තිබුණා 32 bit කම්පියුටර්ස් වලත් Debian install කරන්න පුළුවන් විදිහට. නමුත් Debian 13 වල ඉඳලා මට මතක හැටියට 64 bit කම්පියුටර්ස් වල තමයි Debian install කරන්න පුළුවන් වෙන්නේ 64 bit PCs වල. හැබැයි Debian තවත් versions තියෙනවා. දැන් මේ ඉන්ස්ටොලේෂන් කරනවට අමතරව මෙන්න මෙතන තවත් දෙයක් තියෙනවා මේ try Debian live before installing කියලා. ඉතින් මෙන්න මේකක් ඔබට අවශ්‍ය නම් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරන්න නැතුව Debian පාවිච්චි කරන්නත් පුළුවන්. මේ live gnome කියන එක වාගේ ඩවුන්ලෝඩ් කරගෙන ඒක USB pen drive එකකට වාගේ නිවැරදි ආකාරයට ඉන්ස්ටෝල් කරගෙන ඒකෙන් මැෂින් එකක් බූට් කරලා Debian පාවිච්චි කරන්න පුළුවන්. එතකොට hard disk එකක වාගේ ඉන්ස්ටෝල් වෙන්නේ නැහැ. ඒ USB එකේ වාගේ තමයි ඒ software එක සම්පූර්ණයෙන්ම තියෙන්නේ. ඉතින් ඔබ කැමති නම් ඒක මේ බලන්නත් පුළුවනි. ඒක උත්සාහ කරලා බලන්නත් පුළුවන්. ඉන්ස්ටොලේෂන් එකක් කරන නිසා මම මෙන්න මේක පාවිච්චි කරන්නම්. දැන් මේක ඩවුන්ලෝඩ් කරගත් මම මේ වෙනකොටත් ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා. බලන්න අර NetInst කියන එක 821 මෙගාබයිට්ස්. එතකොට ෆුල් ඉන්ස්ටොලේෂන් ෆයිල් එක 4 ගිගාබයිට් තියෙනවා. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගෙන මේකෙන් ඉන්ස්ටෝල් කරන්න යනකොට අපි කම්පියුටරයකට මේ DVD ISO එක නම් පාවිච්චි කරලා ඉන්ස්ටෝල් කරන්න යන්නේ. මේක අපිට DVD එකක බර්න් කරලා DVD drive එකක් තියෙන මැෂින් එකක ඉන්ස්ටෝල් කරන්නත් පුළුවන්. හැබැයි DVD drive ඉතින් මේ වෙනකොට පාවිච්චි අඩු වෙගෙන ගිහිල්ලා නැති වෙගෙන යන පාවිච්චි වෙන්නේ නැති ගන්නට යන හින්දා අපිට කරන්න පුළුවන් දෙයක් තමයි මේ ISO ෆයිල් එක USB pen drive එකක ඉන්ස්ටෝල් කරගැනිල්ල. මේ ISO ෆයිල් එක නිකම්ම USB එකකට කොපි කරලා හරියන්නේ නැහැ. ඒක නිසි ආකාරයකට USB එකෙන් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් ආකාරයකට USB එකෙන් ඔපරේටිංగ్ සිස්ටම් එකක් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් ආකාරයකට එහෙම නැත්නම් තවත් ආකාරයකට කිව්වොත් USB එකෙන් කම්පියුටරේ බූට් කරන්න පුළුවන් ආකාරයකට USB එකට මේ ෆයිල් එක කොපි කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා ඔබ පාවිච්චි කරනවා නම් Windows කම්පියුටරයක් Windows වල තියෙනවා Rufus Rufus කියන software එක download කරගෙන මේ ISO ෆයිල් එකයි ඔබේ මේ USB pen drive එකයි select කරලා ISO එක pen drive එකට ලියා ගන්න පුළුවන්. ඔබ Linux කම්පියුටරයක් මේ වෙනකොටත් පාවිච්චි කරනවා නම් Debian නම් අපිට පුළුවන් cp command එකෙන් මේ USB එකක install කරගන්නවා. එහෙම නැත්නම් Linux වල තියෙනවා dd කියලා command එකක්. ඉතින් dd command එකෙනුත් ISO ෆයිල් එකක් USB එකකට ලියා ගන්න පුළුවන්. ඉතින් මට විශේෂයෙන් කියන්න ඕන දේ තමයි ISO ෆයිල් එක නිකම්ම USB එකට කොපි කරලා හරියන්නේ නැහැ. bootable media එකක් විදිහට තමයි හදාගන්න ඕනේ. ඒ නිසා තමයි අර මේ Rufus කියන software එක හරි dd command එක හරි එහෙම නැත්නම් cp command එක හරි ඒ විශේෂ ආකාරයට පාවිච්චි කළ යුත්තේ මේ ISO ෆයිල් එක USB එකට ලියා ගැනීම සඳහා. ඉතින් මේ අවස්ථාවේදී මම USB එකක් පාවිච්චි කරන්නේ නැහැ. Oracle VirtualBox වලට කෙලින්ම මේ software එක පෙන්නනවා මේ ISO ෆයිල් එක ඒකෙන් install කරන්න කියලා. දැන් අපි බලමු Oracle VirtualBox configuration එක කොහොමද කියලා. ඔන්න මම Oracle VirtualBox ආරම්භ කරනවා. Create a new virtual machine. මම නමක් දෙන්නම්. Debian 13 test කියලා. එතකොට
මේ ඩිරෙක්ටරිය ඇතුළේ තමයි මේ ෆයිල් සේව් වෙන්නේ. ඔපරේටිං සිස්ටම් එක Debian කියලා ඔටෝමැටිකලි සිලෙක්ට් වුණා. එතකොට virtual hardware RAM කොච්චරක් තියෙන්න ඕනද? මම තෝරන්නම්කෝ 4 GB කියලා. දැන් මගේ මේ කම්පියුටරේ කෝස් 8ක් තියෙනවා CPU එකේ. ඉතින් CPU කෝස් 8ක් තියෙනවා. මම කෝස් 2ක මැෂින් එකක් කන්ෆිගර් කරන්න. ඊට පස්සේ මේ හાર્ඩ් ඩිස්ක් එක කොයිතරම් ලොකු විය යුතුයිද කියලා මේ අහන්නේ. ඉතින් Oracle VirtualBox වල මෙතන දැන් 20 GB කියලා තියෙනවා. මම මේ 20 GB පාවිච්චි කරන්නම්. මේක ඔබට එහා මෙහා කරලා මේ virtual disk එකේ size එක adjust කරගන්න පුළුවන්. ඉතින් මේ setup එක කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබ කෙලින්ම කම්පියුටරයකට Debian install කරන්න යනවා නම්. දැන් අපි බලමු මේක ස්ටාර්ට් කරලා. මේක ස්ටාර්ට් කරනකොට අපිට අවශ්‍ය වෙනවා මේ මැෂින් එක බූට් කරන්න අපි USB එකක් පාවිච්චි කරනවා නම් ඒ USB එක හරහා. ඒ කියන්නේ USB එකෙන් මැෂින් එක බූට් වෙන්න ඕන. ඉතින් මේ සඳහා ඔබට කරන්න පුළුවන් ඔබේ පරිගණකයේ BIOS settings වලට ගිහිල්ලා බූට් වෙනකොට එන්නේ අන්න ඒ BIOS settings වලට ගිහිල්ලා ඔබට කියන්න පුළුවන් USB එකෙන් බූට් කරන්න කියලා. සමහරක් වෙලාවට මැෂින් එක ස්ටාර්ට් කරනකොට boot options select කරන්න කියලත් ස්ක්‍රීන් එකේ කොහේ හරි තියෙන්න පුළුවන්. උදාහරණයකට F12 වාගේ press කරන්න කියලා. ඉතින් එහෙම දෙයක් දැක්කොත් ඔබට F12 press කරලා USB එක select කරන්න පුළුවන්. USB pen drive එක select කරන්න පුළුවන්. මෙන්න මේකෙන් installation එක මේකෙන් boot කරන්න කියලා. දැන් මම මෙතන කෙලින්ම බලන්නම් start කරන්න මොකද වෙන්නේ කියලා. ඔන්න දැක්කද අර press F12 to select boot device කියලා කියන්නේ. දැන් මේ ඇත්තටම මේ ඉන්ස්ටොලේෂන් එකක් මේ මැෂින් එක බූට් කරන්න විදිහක් නැහැ කියලායි කියන්නේ. ඉතින් අපි බලමු මේ VirtualBox වල අර මේ ISO එක VirtualBox වලට පෙන්නමු ISO ෆයිල් එක ඒකෙන් බූට් කරන්න කියලා. ඉතින් ඔබට පුළුවන් ගිහිල්ලා ඒ අදාළ ISO ෆයිල් එක තෝරලා open කියලා mount and retry boot අන්න හරි. දැන් මෙතන ඔබට කරන්න පුළුවන් දේ තමයි මේ මොන විදිහටද ඉන්ස්ටොලේෂන් එක ආරම්භ කළ යුත්තේ කියලා මෙතන තෝරන්න පුළුවන්. මම graphical install එක කරන්නම්. textual mode එකෙන් install කරන්නත් පුළුවන්. මෙන්න මේ දෙවෙනි option එක තෝරලා graphical install එක අපි ඉදිරියට යමු. දැන් අර ඉන්ස්ටොලේෂන් මීඩියා එකෙන් කම්පියුටරේ බූට් වෙනවා. බූට් වෙලා මේ ඉන්ස්ටොලේෂන් එක ආරම්භක අවස්ථාවේ තියෙන්නේ. එතකොට default language for the install system මොන default language එකද පාවිච්චි වෙන්නේ? අපි English පාවිච්චි කරමු. එතකොට location එක තෝරන්න කියලා කියනවා. ඉතින් මේකෙන් තමයි කම්පියුටරේ time එක එහෙම set වෙන්නේ. දැන් අපි ශ්‍රී ලංකා කියලා තෝරමුකෝ. අද Asia Sri Lanka. Configure locales. There is no locale defined for your combination of language you have selected. You can now select your preference from the locales list in the locale that will be used is listed in the second column. දැන් මේ තියෙන්නේ ඇත්තටම මේ ඉංග්‍රීසි ගත්තොත් ඉංග්‍රීසි වුණත් එක එක රටවල එක එක විදිහටයි පාවිච්චි වෙන්නේ. ඉතින් අපි අන්න ඒකට කියනවා ලෝකේල් එකක් කියලා. ඉතින් අපි කැමති ලෝකේල් එක තෝරන්න පුළුවන්. අපි දැනට මේ US English කියන එක එහෙමම තියාගෙන ඉදිරියට යමු. එතකොට කීබෝඩ් එකේ layout එක මොකක්ද? American English keyboard එකක් තියෙන්නේ කියලා අපි තෝරමු. දැන් මේ තියෙන්නේ නෙට්වර්ක් එක කන්ෆිගර් කිරිල්ල. ඉතින් ඔබේ කම්පියුටරේ Wi-Fi ඇඩප්ටර් එකක් එහෙම තියෙනවා නම් සමහරක් වෙලාවට මේ අවස්ථාවේදී Wi-Fi networks පෙන්නනවා මොනවද තියෙන්නේ ඒවට කනෙක්ට් වෙන්න පාස්වර්ඩ් එහෙම අහනවා. දැන් මම මේ VirtualBox වල මේක රන් කරන හින්දා ඒ විස්තර මොනවත් පේන්නේ නැහැ. දැන් තියෙන්නේ මේ කම්පියුටරේට නමක් දෙන්න කියලා. මම ඒ ඩිෆෝල්ට් ආපු එක තියන්නම් Debian කියලාම.
ඩොමේන් නේම් එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් කම්පියුටර්ස් කීපයක් අපි කන්ෆිගර් කරනවා නම් අපි එකම ඩොමේන් එකේ තියෙන විදිහට කන්ෆිගර් කරනවා. ඉතින් මේක අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. ඔබට පසුව වුණත් මේක වෙනස් කරන්න පුළුවන්. ඔබ කැමති දෙයක් මෙතන එන්ටර් කරන්න පුළුවන්. දැන් මම මොනවත් නැතුව ඉදිරියට යන්නම්. මෙතනදී අපිට අපෙන් අහන්නේ root password එක එන්ටර් කරන්න කියලා. root කියලා කියන්නේ Linux system එකක administrative user. අපි එයාටම කියනවා super user කියලත්. ඒ super user ගේ password එක තමයි එන්ටර් කරන්න කියලා කියන්නේ. මම මෙතන abc123 කියලා එන්ටර් කරන්නම්. නමුත් වඩාත් හොඳයි ටිකක් වෙනත් අයට තෝරගන්න අමාරු විදිහේ password එකක් එන්ටර් කරන එක. මම දැනට abc123 කියලා ඉදිරියට යන්නම්. දැන් මේ අවස්ථාවේදී මේ අහන්නේ අලුත් normal user කෙනෙකුගේ සම්පූර්ණ නම ටයිප් කරන්න කියලා. මම මගේ නම ගහන්නම්. ඒ නමට අදාළ user account එකක් හැදෙනවා. ඒ user account එකේ user name එක මොකක්ද කියලායි මේ තියෙන්නේ. ඉතින් මම ඒ user name එක එහෙමම තියන්නම් කමල් කියලා. ඒ user ගේ password එක මොකක්ද? මම 123 abc කියලා ගහන්නම්. 123 abc continue. දැන් මේ අහන්නේ කම්පියුටරේ ඩිස්ක් එක පාර්ටිෂන් කළ යුත්තේ කොහොමද කියලා. ඉතින් මේ පාර්ටිෂන් එක ආකාරයට කරන්න පුළුවන්. මම කැමති මේ guided use entire disk කියන එකට. එතකොට සම්පූර්ණ ඩිස්ක් එක ඔටෝමැටිකලි පාර්ටිෂන් කරලා ඉවරලා පෙන්නනවා. අපි කැමති නම් ඒකට කැමති කියලා දක්වලා ඉදිරියට යන්න පුළුවන්. මැනුවල් එක තේරුවොත් එහෙම අපිට සිද්ධ වෙනවා මෙන්න මේ ආකාරයට පාර්ටිෂන් කරන්න කියලා විස්තරාත්මකව කම්පියුටරේට අවශ්‍ය කරන අපි කැමති පාර්ටිෂන් සෙටප් එක ගැන විස්තර කරන්න. දැන් අපි තෝරමු මේ guided use entire disk කියන එක. මෙතන තවත් තියෙනවා මේ LVM කියලා configuration එකක් කරන්න තියෙනවා. සම්පූර්ණ disk එක encrypt කරන්න ඕන නම් අන්න ඒ විදිහටත් කරන්න පුළුවන්. නමුත් ආරම්භක වශයෙන් අපි ඒව කරන්න නැතුව මෙන්න මේ ඔප්ෂන් එක තෝරමු. එතකොට කොයි ඩිස්ක් එකද පාර්ටිෂන් කරන්න යන්නේ? අර virtual box වල ආරම්භයේදී 20 GB කියලා තෝරවුවනේ අපි එකක්. අන්න ඒක තෝරමු. all files in one partition. මේ පාර්ටිෂන් කරනකොටත් එක විදිහට පාර්ටිෂන් කරන්න පුළුවන්. දැන් ඔටෝමැටිකලි පාර්ටිෂන් කරන්න පුළුවන් ආකාර කීපයක් මෙතන පෙන්නනවා. අපි මෙන්න මේ පාර්ටිෂන් එක කරමු all files in one partition කියන එක recommended for new users. ඉතින් ඔබ දන්නවා නම් මේ අනිත් දේවල් වල තියෙන ප්‍රයෝජනෙ මොකක්ද කියලා. අන්න ඒ ආකාරයකට උනත් කරන්න පුළුවන්. මම දැනට මෙන්න මේක තෝරන්නම්. ඔන්න දැන් පාර්ටිෂන් කරන්න යන ආකාරය එයා විස්තර කරනවා. primary partition එකක් disk එකේ create කරනවා ext4 කියන file system type එකෙන්. ඔබ Windows එහෙම පාවිච්චි කරලා තියෙනවා නම් NTFS කියන file system type එක ඔබට පුරුදු ඇති අහලා. ඒ ගැන Linux machine වල ගොඩක් පාවිච්චි වෙනවා මේ ext4 extension 4 කියන file system type එක. root partition එක විදිහට අන්න ඒක තමයි පාවිච්චි වෙන්නේ. එතකොට තවත් පාර්ටිෂන් එකක් මෙතන විස්තර වෙනවා මේ swap කියලා පාර්ටිෂන් එකක්. ඒකත් ක්‍රියේට් වෙන්නයි යන්නේ. swap කියලා කියන්නේ virtual memory සඳහා පාවිච්චි වෙන පාර්ටිෂන් එකක්. ඒ කියන්නේ hard disk එකේ යම් ප්‍රමාණයක් අපි පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා virtual memory සඳහා. virtual memory කියලා කියන්නේ අපේ පරිගණකයේ අපි හිතමුකෝ අපි මේ memory cards වලින් 4GB configure කරලා තියෙනවා කියලා. දැන් අපි මේ virtual box වලත් අපි දැන් මේ 4GB කියලානේ. ඉතින් අපි හිතමු මේ physical RAM එතකොට 4GB තියෙන්නේ. නමුත් අපි application ගණනාවක් run කරනකොට සමහරක් වෙලාවට මේ 4GB මදි වෙනවා. අන්න ඒ වාගේ වෙලාවෙදී physical RAM එකේ ඉඳන් hard disk එකට සමහරක් data move කරලා hard disk එකට data copy කරලා
RAM එක ෆ්‍රී කරගන්න පුළුවන් ඔපරේටිං සිස්ටම් එකට. එතකොට තවත් ඇප්ලිකේෂන් රන් කරන්න පුළුවන්. පරණ ඒ ඩිස්ක් එකට මූව් වෙච්ච data වලට අදාළ ඇප්ලිකේෂන් අපි නැවත රන් කරනවා නම් ඔපරේටිං සිස්ටම් එකට පුළුවන් hard disk එකේ swap partition එකේ ඉඳන් ඒ අවශ්‍ය කරන data ටික RAM එකට නැවත copy කරලා ඒ ඇප්ලිකේෂන් ඉදිරියට රන් කරගෙන යන්න. ඉතින් ඒ සඳහා තමයි swap partition එකක් පාවිච්චි කරන්න කෙරෙන්නේ. ඉතින් swap partition එකක් තිබීම හොඳයි. ගොඩක් RAM තියෙනවා නම් ඇත්තටම මේකේ අවශ්‍යතාවයක් විශේෂයෙන් නැහැ. නමුත් අඩු RAM ප්‍රමාණයක් නම් තියෙන කම්පියුටර් එක swap partition පාවිච්චි කරilla ගොඩක් වෙලාවට හොඳයි. ඉතින් අපි continue කරමු. Yes, write the changes to the disk. ඔන්න දැන් තමයි ලියවෙන්න යන්නේ. ඔන්න දැන් partition කිරිල්ල සිද්ධ වෙනවා. Install the base system. පරිගණකයේ මූලික මේ ඔපරේටිං සිස්ටම් එකට අදාළ මූලික software ටික දැන් මේ install වෙනවා. මේ කියලා මේ ස්ක්‍රීන් එකෙන් අපෙන් විස්තර අහන්නේ මේ පැකේජ් මැනේජර් එක කන්ෆිගර් කිරීම ගැන විස්තරයි. මෙතනදී කියනවා දැන් අපි මේ Debian install කරන්න යන්නේ DVD එකක් පාවිච්චි කරලා. මේ තියෙන්නේ scanning your installation media finds the label. මෙන්න මේ DVD එක එතන පෙන්නනවා. හැබැයි අපිට තවත් DVDs වාගේ තියෙනවා නම් අන්න ඒවත් ස්කෑන් කරලා බලන්න අවශ්‍යද කියන එක තමයි මෙතනදී අහන්නේ. දැන් අපේ සම්පූර්ණ ඩිස්ක් එක අපි මේ අතිරේක මේ ඩිස්ක් පාවිච්චි කරන්නේ නැහැ. ඒ නිසා අපි no කියන එක තෝරමු. You now have the option of scanning additional media for use by the package manager. Normally these should be from the same set of the one set as the one you booted from. If you do not have additional media, this step can just be skipped. ඉතින් additional media අපි පාවිච්චි කරන්න යන්නේ නැහැ. ඒ නිසා අපි continue කරමු. දැන් මෙතන අහන්නේ network mirror එකක් configure කරන්නද කියලා. package manager එක සමග. package manager එක configure කරනකොට network mirror එකකුත් ඒකට එකතු කරන්නද කියලා. network mirror can be used to supplement the software that is included in the installation media. ඒ කියන්නේ DVD එකේ තියෙන එකට අමතරව තවත් software install කරන්න ඕන නම් network mirror එකක් select කරන්න පුළුවන්. This may also make newer versions of software available. එතකොට අලුත් versions දැන් DVD එකේ තියෙන version වලට වඩා අලුත් software තියෙනවා නම් ඒ packages update වෙච්ච ඒවා තියෙනවා නම් අන්න ඒවා අපිට install කරන්න මේකෙන් හැකියාවක් හම්බ වෙනවා. එතකොට මෙතන තවත් මොනවද කියලා තියෙන්නේ? You are installing from a DVD image. Even though it contains a large selection of packages, some may be missing. If you have a reasonably good internet connection, use of a mirror is suggested if you plan to install a graphical desktop environment. විශේෂයෙන්ම මේ graphical desktop environment එකක් install කරන්න යනවා නම් network mirror එකත් configure කරන්න කියලායි කියන්නේ. මේක නැතුව ඉදිරියට යන්නත් පුළුවන්. නමුත් අපි මේ network mirror එක add කරමු. මොකද එතකොට අපිට software update කිරිල්ල අලුත් අතිරේක software install කිරීම එහෙම ඒ කියන්නේ DVD එකේ තියෙන ඒවාට අමතර තවත් software මේ network repositories වල තියෙනවා. අපි ඒ නිසා මේ network mirror එකක් configure කරමු. දැන් මෙතන තෝරන්න වෙනවා configure බලමු. The goal is to find the mirror of the Debian archive that is close to you on the network. Be aware that nearby countries or even your own may not be the best choice. ඉතින් මෙතන මේ කියන්නේ අපිට මේ mirror එකක් කොහෙද තියෙන්නේ කියලා කොහේ තියෙන mirror එකක් පාවිච්චි කරන්නද කියලායි මේ තෝරන්න කියලා කියන්නේ. ඉතින් සමහරක් වෙලාවට මේකේ තියෙන රටවල් අතරින් යමක් තේරුවාට ඒවා ගොඩක් වේගෙන් වැඩ කරන්නේ නෑ වෙන්න පුළුවන්. සමහරක් ඒවා ඉතින් ඉක්මනින් වැඩ කරනවා. මම තෝරන්නම්කෝ ජර්මනි කියලා. ඔන්න දැන් මෙතන තියෙනවා මේ ජර්මනි වලත් තියෙන මිරර්ස් ගොඩක් මෙතන ලිස්ට් වෙනවා.
මම ඉතින් මේ deb.debian.org කියන ඩිෆෝල්ට් එක තෝරන්නම්. එතකොට ප්‍රොක්සි සර්වර් එකක් HTTP ප්‍රොක්සි සර්වර් එකක් පාවිච්චි කරනවා නම් ඒකේ විස්තර එන්ටර් කරන්න කියලායි මේ කියන්නේ. මම ප්‍රොක්සි සර්වර් එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඔන්න දැන් APT රිපොසිටරි මේ කියන්නේ මේ පැකේජ් මැනේජර් එක කන්ෆිගර් කරලා තියෙනවා නෙට්වර්ක් මිරර්ස් පාවිච්චි කරන්නත්. ඉතින් ඒක තමයි ඒ ස්ක්‍රීන් එකෙන් දැක්කුණේ ඒක කන්ෆිගර් වෙන ආකාරය. දැන් අතිරේක software ඉන්ස්ටොලේෂන් එක සිද්ධ වෙනවා. මේ ස්ක්‍රීන් එකෙන් අපෙන් අහන්නේ මේ Debian පැකේජ් මැනේජර්ස් පැකේජ්ස් අපි පාවිච්චි කරනේවා පිළිබඳ විස්තර Debian වෙබ්සයිට් එකට යවන්න අපි කැමති වෙනවද කියලා. ඉතින් ඔබ කැමති නම් ඒක තෝරන්න පුළුවන්. එතකොට ඒ Debian මේන්ටේන් කරන අය දකිනවා මෙන්න මේ පැකේජස් තමයි වැඩිපුර පාවිච්චි වෙන්නේ. මේවා තමයි අඩුවෙන් පාවිච්චි වෙන්නේ. ඉතින් ඒක Debian අලුත් රිලීසස් ප්ලෑන් කරනකොට එහෙම ඒ අයට ප්‍රයෝජනවත් වෙනවා. මම කන්ටිනියු කරන්න. මෙතන දැන් මේ කියන්නේ මම ඩෙස්ක්ටොප් එන්වයරන්මන්ට් එකක් එහෙම ඉන්ස්ටෝල් කරනවා නම් මොන ඩෙස්ක්ටොප් එන්වයරන්මන්ට් එකද පාවිච්චි කරන්න කියලා මම ගොඩක් වෙලාවට තෝරන්නේ මේට් ඩෙස්ක්ටොප් එන්වයරන්මන්ට් එක. ඔබ කැමති එකක් තෝරන්න පුළුවන්. ඔබ කැමති නම් මේ ඩෙස්ක්ටොප් එන්වයරන්මන්ට් සෙලෙක්ට් කරන්න නැතුව මේවා අයින් කරලත් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. එතකොට graphical user interface එකක් නැති textual mode එකකට boot වෙන කම්පියුටරයක් තමයි ඔබට හම්බ වෙන්නේ. ඉතින් මම graphical user interface එක පාවිච්චි කරන්න කැමති හින්දා මම මේ mate එකයි Debian desktop environment එකත් select කරලා mate environment එකත් select කරන්නම්. ඊට අමතරව අපේ මේ කම්පියුටරයට වෙනත් කම්පියුටරයක ඉඳන් SSH කියන software පාවිච්චි කරලා login වෙන්න ඕන නම් අපිට පුළුවන් මේ SSH server කියන එක select කරන්න. SSH server එකෙන් අපිට හැකියාව ලබා දෙනවා systems computers අතර ෆයිල් කොපි කරන්න සහ remotely login වෙන්න. graphical user interface එකක් නෙමෙයි එතනදී හම්බ වෙන්නේ. textual command line එකක තමයි වැඩ කරන්න වෙන්නේ. remotely login වෙලා වැඩ කරන්න වෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මම නම් මේක තෝරනවා. මොකද මට නිවසේදී වුණත් මගේ පරිගණක අතර ෆයිල් කොපි කරන්න එහෙම මේක ප්‍රයෝජනවත්. ඉතින් මේවා පස්සේ වුණත් ඇත්තටම ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. දැන් අපි කන්ටිනියු කරමු. ඔන්න software select කරපු දේවල් ටික install වෙලා ඉවරයි. ඒ සඳහා විනාඩි කිහිපයක්ම ගත වුණා. දැන් මේ අහන්නේ boot load එකක්. ඒ කියන්නේ Linux systems වල පාවිච්චි වෙනවා ගොඩක් වෙලාවට මේ grub කියන boot load එක. boot load එක install කළ යුතුයිද කියලා තමයි මේ අහන්නේ. Install the grub bootloader to your primary drive. bootloader කියලා කියන්නේ කම්පියුටරේ boot වෙනකොට පළවෙනියට අර BIOS software run වෙලා ඊට පස්සේ තමයි මේ bootload එක grub කියන bootload එක run වෙන්නේ. ඊටත් පස්සේ තමයි operating system එකේ kernel එක එහෙම load වෙලා operating system එක ආරම්භ වෙන්නේ. ඉතින් මේ අවස්ථාවේදී අපි මේ bootload එක install කරන්න ඕන කියලා තෝරන්න ඕනේ. එතකොට කොහෙද මේක install කරන්න ඕන? කොයි drive එකේද? දැන් අපි තීරුවේ මේ SDA කියන එකනේ. ඉතින් අපි අන්න ඒකේ install කරමු. ඒ කියන්නේ අර 20 GB data අපි size එක කියලා set කරපු partition එක අන්න ඒ disk එක partition එක නෙමෙයි disk එක අන්න ඒකේ තමයි install කරන්නේ. ඔන්න දැන් installation එක ඉවරයි. ඉතින් අපිට පුළුවන් කම්පියුටරේ නැවත boot කරන්න. continue කියන button එක click කරලා මේ වෙනකොට ඔබ USB එකකින් නම් USB pen drive එකකින් නම් boot කරේ USB pen drive එක දැන් ඉවත් කරන්න පුළුවන්.
ඉවත් කරලා කන්ටිනියු කියලා රීබූට් කරන්න පුළුවන් මැෂින් එක. ඔන්න ලිනක්ස් මේ බූට් ලෝඩ එක ග්‍රබ් බූට් ලෝඩ එක තමයි මේ පෙන්වන්නේ. ග්‍රබ් බූට් ලෝඩ එකෙන් ඔටෝමැටිකලි තප්පර කීපයකට පස්සේ මේ ඒ මෙනිව් එකේ පෙන්නපු ඩිෆෝල්ට් සෙලෙක්ෂන් එකෙන් සිස්ටම් එක බූට් වෙනවා දැන්. අපි ග්‍රැෆිකල් ඩෙස්ක්ටොප් එන්වයරන්මන්ට් එකක් අවශ්‍යයි කියලා සෙලෙක්ට් කරපු නිසා ඔන්න දැන් බූට් වෙලා තියෙනවා ග්‍රැෆිකල් එන්වයරන්මන්ට් එකටම. කමල් මම දුන්නේ AB123 ABC කියන පාස්වර්ඩ් එකනේ. බලමු අපි ලොගින් වෙලා. හරි මේ තමයි ඉතිං Debian 13 වල ඩෙස්ටොප් එක. මෙතන නෙට්වර්ක් කන්ෆිගරේෂන් එක තියෙනවා. ඉතිං ඔය වයර්ලස් ඇඩැප්ටර්ස් එහෙම තියෙනවා නම් Wi-Fi ඇඩැප්ටර්ස් තියෙනවා නම් අපිට දකින්න පුළුවන් Wi-Fi නෙට්වර්ක් මොනවද ඒවට කනෙක්ට් වෙන්න එහෙම මෙතනින් පුළුවන්. එතකොට ඇප්ලිකේෂන් රන් කරන්න අපිට මෙතනින් සෙලෙක්ට් කරන්න පුළුවන්. අපි තාම ගොඩක් සොෆ්ට්වෙයාර් ඉන්ස්ටෝල් කරලා නැහැ. අපිට අවශ්‍ය නම් අපි හිතමුකෝ මේ Firefox ඉන්ටර්නෙට් බ්‍රවුසර් එක රන් කරන්න ඕන කියලා. ඉතින් මේ ආකාරයට සෙලෙක්ට් කරන්න පුළුවන්. මේ ආරම්භක ස්ටෙප්ස් කීපයක් මේ Firefox කන්ෆිගර් කරන්න. ඉතින් අපිට කැමති URL එකක් ටයිප් කරලා අපිට යන්න පුළුවන්. බලමු මෙන්න මේ වෙබ්සයිට් එක ඇක්සස් කරලා. මේ වෙබ්සයිට් එක ඇත්තටම සිංහල ෆොන්ට්ස් පාවිච්චි කරනවා යුනිකෝඩ් ෆොන්ට්ස්. ඒ නිසා තමයි මේ අමුතු ආකාරයකට මේ පෙන්වන්නේ. සිංහල ෆොන්ට් එකක් තාම ඉන්ස්ටෝල් වෙලා නැති නිසා අපිට පුළුවන් වෙයිද සිංහල ෆොන්ට් එකක් ඉන්ස්ටෝල් කරගන්න. අපි බලමු ඇඩ්මිනිස්ට්‍රේෂන් සිනැප්ටික් පැකේජ් මැනේජර් එකට ගිහිල්ලා root user ගේ පාස්වර්ඩ් එක මම දැන් මේ ABC123 රිපොසිටරීස් ගණනාවක් ඉන්ස්ටෝල් වෙලා නැතින්නේ. අපි සර්ච් කරලා බලමු සිංහල කියලා. මේ තියෙන්නේ මේ ෆොන්ස් කීපයක්. මේ සමහර ෆොන්ස් ඇත්තටම තිබුණට මේවා සමහර ෆොන්ස් එච්චර සාර්ථක නෑ. සිංහල ඩෙස්ක්ටොප් අන්න ඒක අපි තෝරලා බලමු මොකද වෙන්නේ කියලා. මාක් ෆෝ ඉන්ස්ටොලේෂන්. ඔන්න එයා මේ සිංහල ෆොන්ස් කීපයකුත් තෝරගෙන ඉන්ස්ටොලේෂන් එක කරන්න යන්නේ. මේ සිංහල ඩෙස්ක්ටොප් කියන ටාස්ක් එක තෝරපුවාම පැකේජස් කීපයක්ම ඉන්ස්ටෝල් වෙනවා. මම yes කියන්නම්. එතකොට ඇප්ලයි කරමු. ඇප්ලයි. මේ කියන්නේ DVD එක නැවතත් එන්ටර් කරන්න කියලා. අපි DVD එක නැතුව ඉන්ස්ටෝල් කරන්නත් පුළුවන් වෙයිනේ. නෙට්වර්ක් එක අපි සෙලෙක්ට් කරානේ නේද? settings repositories. මෙන්න මේ රිපොසිටරිය CD එක අපි ඩිලීට් කරලා දාමු. ඒක අපිට අවශ්‍ය නෑනේ තවදුරටත්. රීලෝඩ්. ඇප්ලයි. ඔන්න දැන් ඉන්ටර්නෙට් වලින් ඩවුන්ලෝඩ් වෙනවා පැකේජස් ටික. දැන් CD එකෙන් නෙමෙයි ඉන්ස්ටෝල් වෙන්නේ. අපි සිට CD එක දාලා වුණත් වැඩේ කරන්න තිබුණා. changes applied. පැකේජස් ටික ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. දැන් අපි මේක ක්ලෝස් කරලා මේ තියෙන්නේ ඔටෝමැටිකලි මේක අප්ඩේට් වෙලා තියෙනවා සිංහල ෆොන්ට් එකට. ඉතින් අපිට ගිහිල්ලා ඉතින් වෙබ්සයිට් එකේ තියෙන දේවල් බලන්න පුළුවන්.
අපි ඩේබියන් සයිට් එකටත් ගිහිල්ලා බලමු. ඉතින් තව ඔබට ඕන්නම් මේ software installation කරන්න පුළුවන් අර කලින් ආකාරයටම ABC123 උදාහරණයකට ඔබට අවශ්‍ය නම් VLC media player එක අපි බලමු search කරලා තියෙනවද කියලා. මේ තියෙන්නේ multimedia player and streamer VLC mark for installation. එතකොට තවත් software කීපයක්ම install වෙන්න automatically select වෙනවා. apply. ඔන්න ඉතින් VLC media player එක install කරා. ඉතින් මේ ආකාරයට ඔබ කැමති අතිරේක software install කරගන්න පුළුවන්. ඉතින් මම ඔබට ගෙන ඇර දැක්වේ Debian 13 කොහොමද පරිගණකයක install කරන්නේ කියන කාරණාව. ඔබට මේ පිළිබඳ යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ඔබ YouTube වෙබ් අඩවියේ නම් ඉන්නේ. මේක නරඹන්නේ ඔබට පුළුවන් කමෙන්ට් එකක් වශයෙන් මේ වීඩියෝවට ඔබේ ප්‍රතිචාර එකතු කරන්න. ඊට අතිරේකව මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකත් බලන්න අවශ්‍ය කරන ලින්ක්ස් එහෙම කීපයක් ඔබට ප්‍රයෝජනවත් වෙතයි හිතන්න පුළුවන් දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් එකටත් එකතු කරන්න. මීට අමතරව විශේෂයෙන් ඔබ මේ සිංහල යූසර් කෙනෙක් නම් සිංහල ලැන්ග්වේජ් එක පාවිච්චි කරන කෙනෙක් නම් කොහොමද සිංහලෙන් ටයිප් කරන්නේ, ඒ වගේම ෆොන්ට්ස් වල සමහරක් වෙලාවට ගැටලු තියෙන්න පුළුවන්, නිවැරදි ආකාරයට පේන්නේ නැති වෙන ගැටලු තියෙන්න පුළුවන්. ඉතින් ඒවා කොහොමද නිවැරදි කරන්නේ, මෙන්න මේ වගේ කාරණා පිළිබඳ වැඩි විස්තර අපි ඉදිරියේදී බලමු. ස්තුතියි.